Hi viewers. සාමාන්‍යයට අපි හදන්නේ කෑම වර්ග ඔක්කොම ඕගොල්ලෝ බලනවා නේද? ඒ කෑම වර්ග ඕගොල්ලෝ බලනකොට ඒකේ තියෙන රසය, ගුණය හැමදේම ඕගොල්ලෝ දැනගන්න ඕනි කියලා තමයි මම මේ ආකාරයට කේක් වර්ග, පුඩින් වර්ග, සේවරි ඒව ඔක්කොම හදන්නේ. ඒ නිසා ඔබ හදලා රස බලන්න ඕනේ. මම දැන් හදන්න කියලා ඉන්නේ කේක් එක. කේක් තමයි මම හදන්න යන්නේ. honey shortcakes කියලා කියන්නේ කේක් වර්ග තමයි හදන්න යන්නේ. honey කියනකොට මී පැණි දාලා නැත්නම් කිතුල් පැණි දාලා හදන්න පුළුවන් කේක් වර්ගයක්. බලමුකෝ කොහොමද මේක හදන්නේ කියලා. මේකට කියන්නේ short cakes කියලා. බලමු මේක හදලා කොහොමද රස බලන්න පුළුවන් කියලා. පළමුව අපි කරන්න තියෙන්නේ සීනි තමයි එකතු කරගන්න යන්නේ. සීනි එකතු කරනවා කියනකොට ග්‍රෑම් 125ක් දාන්න ග්‍රෑම් 125ක් සීනි එකතු කරනවා. ඒ වගේම බටර් ග්‍රෑම් 125ක් දාලා බීට් කරගන්න. බටර් ඔයගලන්ට දන්නව නේද? ශීතකරණයේ තියලා ගත්තම ඒක දිය වෙනකන් තියන්නේ නැතුව ඒ වෙලෙම්ම බීට් කරගන්න. එතකොට තමයි ඒක කේක් වර්ග රසට තියෙන්නේ. බිත්තර දෙකක් අවශ්‍ය වෙනවා. එක එක දාගෙන බීට් කරගන්න. බිත්තර එකක් දාලා බීට් කරන්න, ඊට පස්සේ අනිත් එක දාලා බීට් කරන්න. ඒ වගේම තමයි අපි බීට් කරගන්නත් ඕනේ. ඒකත් බීට් කරගත්තන් පසුව අපිට දාන්න ඕනේ. දැන් බලන්න බීට් කරගත්තා. බටර්, සීනි, බිත්තර. පිටි එකතු කරගන්න ඕනේ. ග්‍රෑම් 125යි. ඒත් එක්කොට බේකින් පවුඩර් තේ හැන්දක් ලුණු ස්වල්පයක් දාලා ඒක හොඳට මිශ්‍ර කරගන්න. මිශ්‍ර කර මේ ආකාරයට හොඳට මිශ්‍ර කරගන්න. අපි කරන්නේ honey shortcakes. දැන් ඒ නිසා ඒකට දැන් මේ සියල්ලම එකතු කරලා හොඳටම මිශ්‍ර කරගන්න. ඊට පස්සේ දැන් බලන්න බීට් කරන්න ඕනේ. දැන් සාමාන්‍යයට කේක් කිව්වම හැමෝම කියනවා බීට් කරන්න හොඳ නැහැ කියලා. එහෙම නෙවෙයි. මේක පොඩ්ඩක් බීට් කරගත්තොත් තමයි හොඳ. මී පැණි එකතු කරනවා. දැන් කෝප භාගයක්. එක්ක මී පැණි නැත්නම් කිතුල් පැණි උනත් හරි අපි එකතු කරගන්න පුළුවන් කෝප භාගයක්. දැන් ඒට ඩෙසිකේටඩ් කොකනට් කියන්නේ වියලි පොල් මම එකතු කරා. ඒකත් මේස හැඳි දෙකක් වගේ එකතු කරගත්තා. ඒත් එක්කම දැන් අපි දාන්න යන්නේ කජු, ප්ලම්ස් දානවා, කජුත් දානවා. ඒක ග්‍රෑම් 60 වගේ දාගන්න. නැත්නම් ඔයගොල්ලෝ කජු ප්ලම්ස් අපි එකතු කරගන්න පුළුවන්. එක්කෝ ග්‍රෑම් 60 හෝ 50ක් වුණත් හරි කමක් නැහැ. චෙරීස් එකතු කරගත්ත ග්‍රෑම් 30ක් වගේ. දැන් බලන්න මේකේ මම කරන්න ක්‍රමය. දැන් අපිට මෙතන අපි දාගන්න යනවා එක්කෝ මේ තැටියට දාගන්නකොට මේ විදියට අපිට කැමති නම් පේපර් කේසස් දාලා හදන්නත් පුළුවන්. මේ විදියටත් හදන්න පුළුවන්. පේපර් කේසස් නැතුවත් අපිට හදාගන්න පුළුවන්. එහෙමනම් ඒකට තෙල් කඩදාසි යටට දාන්න ඕනේ. පේපර් කේසස් තියෙනවා නම් ඒකට අවශ්‍ය වෙන්නේ නැහැ. මේක කප් කේක්ස් ආකාරයට හදනවා නම් මේක ඇත්තටම කප් කේක්ස් නෙවෙයි. කප් කේක්ස් වලටත් අපිට මේ විදිහට අපිට හදාගන්න පුළුවන්. දැන් අපි දාගත්ත දේවල් දන්නව නේද? මී පැණි දැම්මා, පොල් වියලි පොල් එකතු කරගත්තා, පළතුරු මිශ්‍රණය ඔක්කොම දාගත්තා, ප්ලම්ස්, චෙරීස් හැමදේම දාගෙන මේ ආකාරයට හදාගත්ත honey short cakes. ලස්සනයි නේද? ඒක බලනකොටම හරිම ආසාවක් තියෙනවා. මේ විදියට අපිට හදාගත්ත පේපර් කේසස් වල දාන්නත් පුළුවන්. එහෙම නැතුව නිකන් උනත් හරි අපිට හදාගන්න පුළුවන් දේවල් තමයි. දැන් මේ කේක් එක හදලා මොනවද කරන්න යන්නේ? අපි බේක් කරන්න ඕනේ. දැන් අපි බේක් කරලා ගමු. බේක් කරලා ගත්තාන් පස්සේ කොහොමද තියෙන්නේ කියලා බැලුවොත් ඇත්තටම විනාඩි 20කට තමයි මම බේක් කරේ. බේක් කරගත්තාන් පස්ව බලන්න කොහොමද තියෙන්නේ කියලා. එක්කෝ පේපර් කේසස් උත් එක්ක තියෙනවා. එහෙම නැතුව දැන් ඒක ලස්සනට සරසා ගන්නත් පුළුවන්. බටර් අයිසිං පොඩ්ඩක් දාලා අපිට සරසා ගන්න පුළුවන් මේක. හරිද? කැමති නම් ඒක සරසා ගන්න. සරසා ගන්නේ නැතුව අපිට කැමට ගන්න පුළුවන්. එහෙම නැතුව අපිට කැමති නම් සරසා ගන්න මේක. ඒත් අපි
මේ ආකාරයට බටර් රයිසින් තමයි. බටර් රයිසින් කියනකොට ඔයගොල්ලෝ දන්නවා කොහොමද මේ බටර් රයිසින් තියෙන්නේ කියලා. මේ ආකාරයට හදාගත්ත බටර් රයිසින් එකතු කරගන්න ලස්සනට සරසා ගන්න පුළුවන්. ටිකක් පාට කරලා තියෙන්නේ එක එක රස ලස්සන දේවල් එකතු කරලා තවත් ලස්සන කරගන්න මේකට අයිසින් වලින් හදාගත්ත ලස්සන පොඩි පොඩි මල් උනත් හරි දාගන්න පුළුවන්. මේ විදියට අපිට හදාගත්ත එක හරිම ලස්සනයි, හරිම රසයි. ඒ වගේම කාටවත් ඒක කාලා බලන්න ඕනේ කියලා ආසාවක් හිතෙනවා. ඒ නිසා ඔබත් හදලා රස බලන්න. දැන් මම හදපු කේක් එක ඒකට ෂෝට් කේක්ස් කියලා කියන්නේ. ඇත්තටම මේක ෂෝට් කේක්ස් තමයි. ඒකට කප් කේක්ස් කියලාත් කියන්න පුළුවන්, මෆින්ස් කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් ෂෝට් කේක්ස් කියලාත් කියන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මේක ෂෝට් කේක්ස් තමයි. අර කේසස් වලට දැම්මුත් තමයි ඒක කප් කේක්ස් වෙන්නේ. නැත්නම් ඒක කප් කේක්ස් කියලා කියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ ආකාරයට හදපු කේක් එක ඔයගොල්ලෝ ඕනෑම වෙලාව කැමට ගන්න පුළුවන්. පාටි වෙලාව වුණත් හරි නැත්නම් තේ වෙලාවට නැත්නම් අපේ නිවසට කවුරුරි අමුත් එක්ක ආවොත් ඒගොල්ලොන්ට සර්ව් කරන්නත් පුළුවන්. ඒ ආකාරයට හදාගත්ත කේක් එක ඔයගොල්ලෝ හදලා රස බලන්න. ලබන සතියේ තවත් රසවත් ආහාරයත් එක්ක ඔබව හම් වෙන්න මං ඉන්නවා. ඔයගොල්ලෝ මොනවද කරන්න ඕනේ? කමෙන්ට්ස් මට ඕනේ වෙනවා. ඒ නිසා කමෙන්ට් කරන්න ඔයගොල්ලන්ට කැමතිද රසවත්ද කියලා රස බලලා කියන්න. ආයි